මම ලිව්වා කෝඩ් එකක් මේ කෝඩ් එක මම ලයින් එකෙන් ලයින් එකට ඔයගොල්ලන්ට විස්තර කරන්න මොකද මේක තේරුම් ගැනීම ඉතාමත්ම වැදගත් PHP සහ MySQL අතර සම්බන්ධය තේරුම් ගන්න මේක ඉස්සෙල්ලාම ලයින් ස්කීපේ ඔබට පේනවා ඇති මේ ඩේටාබේස් එක මම ලෙසන්ස් කියලා දාපු ඩේටාබේස් එක මේ තියෙන්නේ ලෙසන්ස් एके यूसनेम कि वेरियबल एक रूट सामान्यम MySQL सर्वे इंस्टॉल कर यूसनेम रूट पासवर्ड मम दें इलांट अभी पाचक PHP वाले MySQL डेटाबेस कनेक्ट कर MySQL कनेक्ट फंक्शन इंक PHP फंक्शन का लोकल होस्ट के ए सर्वे लोकल होस्ट लोकल सर्वे के मत मगे MySQL सर्वे के दुआनी मैं यूसनेम पासवर्ड के रेसल दुन वेरियबल देख මම ලබා දුන්නා. ඊට පස්සේ MySQL select DB එකෙන් database එක select කරගන්න අපේ MySQL server එකෙන්. ඊට පස්සේ ඒකට database name එක pass කරා ඒ function එකට. ඕ මේ die කියන function එක. ඒ කියන්නේ මේ o කියන එක PHP වල තියෙන syntax එකක්. මෙන්න මේ ක හරියගේ නැත්තම් ඒ කියන්නේ මේකෙන් return වුනේ නැත්තම් true value එකක්. මේ ඩයි කියන ෆන්ක්ෂන් එක ඒ කියන්නේ මේ වෙබ් ඇප්ලිකේෂන් එක සම්පූර්ණයෙන්ම නවතිනවා මෙන්න මේ unable to open database කියන මෙසේජ් එක ලබා දෙනවා ඊළඟට මම SQL query එකක් ලිව්වා SQL query syntax ඔකල දන්නවා කියලා මම මෙතෙන්දී උපකල්පනය කරනවා select username from users users කියන්නේ අපි හදාගත්ත ටේබල් එක මේ තියෙන එකෙන් यूसरनेम सिलेक्ट कर ला मैं अभी अर पोस्ट वेलिंग इससे ला पास करपू यूसरनेम की ना वेरिएबल लेके आई का कमेंट कर ला हरियाणे ने तो मैं क्या वाशम की ना ना मैं का पीड़ित रुक रहा ना ना मैंने मैं की तरह कमेंट कर लाइन करूं ओ जब मैं यूसरनेम की ना वेरिएबल लेके मैं तीन ඒකට සමාන වෙන තැනදී ටේබල් එකෙන් user name කියන variable එක එලියට ගන්න කියලා මම query කළා. ඊට පස්සේ query එක run කරන්න MySQL query කියන PHP function එක පාවිච්චි කරනවා. ඊට පස්සේ දැන් මේ MySQL query කියන function එකෙන් return වෙන්නේ හැම වෙලේම SQL data ගොඩක් එක්ක, ඒ කියන්නේ ඒකට අදාළ meta data එක තියෙන variable result එකක් තමයි return වෙන්නේ. मेकिंग हरियट अपीट ओवन वेरियबल कपल एलियर करना मेकट अभी MySQL result function ने तो मैं पावे मेती MySQL result function ने एकिंग इकट अभी पास करना अभी रिसल MySQL result सह अपट एक कपल एलियर करना वेरियबल एक मैं समान कर $USR के वेरियबल इट पे मेक गुडम सिंपल चेक का मीट वा विन विधिट मैं कर पुलवा मैम मेत वाशा इस लगी क्लियर पावित सिंटेक्स मीट वा विना क्रम पावित करतीनो इट पस पुलवा अथल विन क्रम मेतन करती है अरे USR के लिए वेरियबल के समान के लिए बेलवा अरे यूस फॉर्म के एंट करपू यूस नेम के वेरियबल दीन एक समान के लिए बेलवा एक समान नाम समान नेता मेतन दी मम देना यूस नेम यू एंटर डिस इनवैलिड के आउटपुट करना जैसे यूस आप फॉर्म में एंटर करना यह मैं नेता मैं एल्स मम दें एल्स के आने मेतन दी हर यूस नेम में का अरे यूस एंटर ग्रुप यूस नेम में का डेटा बेसिंग एलियड करते यूस नेम में का समान ना इट पे සමාන වුණ අවස්ථාවල්දී තමයි මේ else එකට ඇතුළු වෙන්නේ ඊට පස්සේ මම තව query එකක් ලියනවා password එක එලියට ගන්න select password from users via username සමානයි $username කියලා SQL query එකක් ලියලා ඒකටත් MySQL query function එක run කරලා මේකට පාවිච්චි කරනවා වෙනමම function එකක් MySQL fetch ASSOC කියන එක. ඒ කියන්නේ associative array එකක් හැටියට MySQL result එකක් එලියට ගන්න එක මේකේ වැදගත්කම තමයි මේකත් අර MySQL result වගේ
මොකක්හරි රිසල්ට් එකකින් කපා ගන්න වේරියබල්ස් කපා ගන්න තියෙන ෆන්ක්ෂන් එකක්. මේ MySQL fetch assoc කියන එක කියන්නේ associative array එකක් එලියට ගන්න ෆන්ක්ෂන් එකෙන් කරන්නේ. PHP array එකක් හැටියට අර MySQL table එකේ තිබිච්ච data එලියට ගන්න එක. දෙවොත් වෙනවා ඉතින් මේ data කියලා මේක array type variable එකක් තමයි මේ data කියන variable එක වෙන්නේ. එතකොට අර password result කියන අර MySQL result එක අපි pass කරා මේ function එකට. ඊට පස්සේ මේ data කියන array එකේ password කියන key එක තියෙන variable එක අපි එලියට ගන්නවා. අපි array PHP arrays ගැන ගැඹුරින් කතා කරමු පස්සේ වෙලාවක. මේ දැනට මතක තියාගන්න PHP array එක අපිට key value pairs හැටියට value store කරගන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔබ දන්න programming language එක වගේ indexed විතරක් නෙමෙයි PHP වල තියෙන්නේ. ඒ කියන්නේ අපිට index එක හැටියට වචන පාවිච්චි කරන්නත් පුළුවන්. ඒතකොට මේ password කියන key එකට අදාළ value එක මේ $password ඒ කියන්නේ o එක නැතුව password කියන variable එකට සමාන කරගන්න කියලා මම කියනවා. ඊට පස්සේ මේ දෙක මම check කරනවා. මේකට අපි වෙන එකක් දාගමු. මේ නැත්තම් ඒක තේරුම් ගන්න අමාරුයි ඒගොල්ලන්ට. දැන් මේ $p කියන එක අර user enter කරපු password කියන post එකෙන් enter කරපු password කියන එකට සමානද කියලා මම check කරනවා මෙතන. මේක දැන් පිළිවෙලින් මතක තියාගන්න ඉස්සෙල්ලාම අපි බලුවා user name එක user enter කරපු එක සමානද කියලා. ඒ සමාන නම් අපි password එක මේ database එකෙන් ඒ user name ට අදාළ password එක අරන් බලුවා. එතකොට ඒ password එකයි අපි table එකෙන් ගත්ත password එකයි user enter කරපු password එකයි සමාන නේද? ඒ welcome කියලා, ඒ කියන්නේ ආව login කරනවා. නැත්නම් password එක වැරදි කියලා. එයට feedback එක ලබා දෙනවා. අපි ඊට පස්සේ මේක වැඩ කරන විදිය බැලුවොත් අපේ අර ලබා දුන්න ඉස්සෙල්ලා දුන්න username password දෙක submit කරාම ඔය welcome කියන එක ලබා දෙනවා. ඒ කියන්නේ හරි login එක හරියට වැඩ කරලා කියන එක. අපි මේකට වැරදි values ටිකක් ලබා දුන්නොත් අපි කියමු වැරදි password එකක් දුන්නා කියලා. එතකොට අපිට එනවා මේ error එක, අපි හදපු error එක. ඒ කියන්නේ password සමාන වෙච්ච නැති error එක. මෙතන තියෙන්නේ. ඊට පස්සේ අපි මේකට වැරදි username එකක් ලබා දුන්නොත් username එක invalid කියලා error එක ලබා දෙනවා. එහෙම තමයි අපි basic login එකක් හදාගන්නේ PHP වලින් සහ MySQL භාවිත කරලා. ඔබට මොකක් හරි මේක අත්හද බැලීම් කරලා මීට වඩා හොඳ ක්‍රමයක් හොයාගන්න පුළුවන්. මේක මම ඔයගොල්ලන් තේරුම් ගන්න ලේසි වෙයි කියලා තමයි මෙතෙන්දී යොදාගත්තේ. මොකද මමත් මුලින්ම හදපු ලොගින් එකේ විදිය මේක තමයි. මම ඊට පස්සේ ඒක වෙනස් කරලා වැඩි දියුණු කරලා තමයි දැන් නම් පාවිච්චි කරන්නේ. මේ කෝඩ් එක ඔයගොල්ලන්ට ලබා ගන්න ඕන නම් මම අප්ලෝඩ් කරලා ලින්ක් එක දාලා තියෙනවා මේ ඩීටේල්ස් වල වීඩියෝ එකේ. ඒක බලලා ඔන්නම් ඩවුන්ලෝඩ් කරගෙන ඔයගොල්ලන්ට අත්හදා බලන්න පුළුවන්. එතන ඉන්නවා වෙනවා අපේ PHP ඉගෙන ගැනීමේ තුන්වන පාඩම. ඊළඟ පාඩමේ අපි හැම වෙලාවෙම කතා කරමු PHP arrays ගැන. බොහොම ස්තුතියි මේ පාඩම නරඹුවට. ඔබ සියලු දෙනාටම ආයුබෝවන්.